එයා තාමත් ආවේ නෑනේ. මොකද වුනේ? මාස්ටර් මොකද මේ දුකින් වගේ? ඔයා ඔය අඬනවද? ඔයා ඔහොම ඉද්දි මගේ හිත රිදෙනවා. වැඩිය හිතන්න එපා. බඩ කෑ ගහනවා. හැදෙන වයස නිසා ඉක්මනට බඩ ගෙනියනවා. වාචය, ඒ බඩේ සද්දේ මගෙන් ආවේ. මේකට මුල අර වඳුරු කොටා. කොහෙ ගිහිල්ලාද මන් දන්නේ නෑ. මාස්ටර්ට බඩගිනි වෙලා මෙතන අඬනවා. නෑ, මගේ කඳුළු වැටුනේ මේ ලෝකය වෙනුවෙන්. බාජි, මුනිවරු තමන්වම වර්ණනා කරන්නේ නෑ. නරක වචන කියන්නෙත් නෑ. අපෝ නෑ, අපෝ එහෙම නෑ. මං කිව්වේ කඳුළු ඇවිල්ලා කියලා. ඔන්න එහෙනම් අදත් ඉවරයි. මෙන්න මාස්ටර්. මෝඩයා, මෝඩ වඳුරා. ඔහොමද තමුන් වැඩ කරන්නේ? ඔය වතුර ටික ඉහිරුණා නම් එහෙම අපේ මාස්ටර්ට වතුර කොයින්ද? දැනගන්නවා මං වැඩ කරන්නේ මට ඕන විදිහට. මාස්ටර් බලන්නකෝ කොච්චරවත් මෙයා මාව බය කරනවා. යකෙක් වගේ කරවනවා. බාජි, සංවේදී ජීවීන් මේ ලෝක 10ෙම ඉන්නවා. යක්ෂයොත් කෝටි ගාණක් ඉන්නවා. ඒ වුණාට සැබෑම යක්ෂයෝ කවුද දන්නවද?